එයා කොහොමද? ඔය ඇසේ උකුරින් මෙනි. සාගර අසන්නේ කාගෙනදැයි සපුදනේ. කවුද? එයා ජනිත්. සපු හිල්ලුවාය. හොඳයි. සපු කීවාය. සාගරගේ පැත්තක් ඇවිලිනි. සපු ඒ මුහුණ මතෝ අසරණ පාට දැක සිනාසුනයි. හොඳයි කිව්වේ ඇයි දන්නවද? ජීවිතේ දැක්ක බලමු මිනිහා. ඒකයි. ඉතින් හොඳයි කිව්වේ. එහෙම වෙච්ච එක හොඳයි. ඊට වඩා දෙයක් සපු කිව්වේ නැත. දැනගන්නට සාගරට අවශ්‍ය වූයේත් නැත. ඇඳගන්න. මං බොන්න මොනාරි අරන් එන්නම්. සපුවට යන්නට දුන්නේ නැත. මා වඩා ගන්න. චුට්ටක්. සාගරට දුක සිතුනි. එහෙම කියන්නේ ඇයි? තනපටේ පමණක් ඇඳවුන් කෙල්ලව ඔහු වඩාගත්තේ එක තප්පරයකිනි. ඇඳවුන් සරම ඇඹරි කෙල්ලගේ නිරුවත් දෙපා ඔහුගේ වතරම ඇලී තිබුණේ. ඇයි? සපු එහෙම කියාගෙනම ඔහුගේ මුණ වේගෙන් වෙනඳ ගත්තාය. පින්ඩ අත්තරන්. සපු අඬමින් කිවේ එපමණකි. සාගර ඇයව බිමින් තැබුවේ ඒ වත දහදොල සතවක් සිපගැනීමෙන් අනතුරුවය. සාගර ඇය අඳින අයුරු බලාවන්නේ අහිංසක සතුටකෙනි. ඇය බ්ලවුසේ වතට දමාගත් පසු ඔහු ළඟට පැමිණ ඒ බොත්තම් පිහිවේ. සපු බලාවන්නේ පොඩි දැරීවක සේ. යන් ගිහින් කොහෙන් හරි ආප්පකමු. ෂෝක්. සපු උඩ පැන්නයි. මේ අහිංසක ජීවිතයේ කොතරම් සතුටක්ද? ජනිල් ලොකු බණ්ඩාර පැමිණ දින ඩාන්ස් යන්නට කතා කළ අයුරු සපුට සීවිය. යන්නට සූදානම් වූ විට සපු ගෙදර පස් බිම් මත වැටුණාය. පහත් වී ඇයව දෑතින්ම ගත් සාගර යලිතේහි සිපගත්තේය. කවදා හරි එන්නම් හොඳේ. පරිස්සමින් ඉන්න. යන්නට පෙර සපු ජීවිතයේ සතුරුම් මොහොත ගත කළ පුංචි අහන දෙස මොහොතක් බලා වුණාය. දවසක මේ පුංචි අහනේ නිදාගන්නට එනවායයි ඇන් සිතින් සිතාගත්තාය. සමහරට ඇත්තටම මේ පපුවෙන් හුස්ම වැටෙන්නට ගන්නේ ඉදායින් පසුවයි. ප්‍රේමා වැවරාමේ වාඩි වියගෙන ඉන්නවා දකිද්දි සපුටත් සාගරටත් දෙදෙනාටම දුක සිතුනි. පව්. සාගරට කියවෙනි. ප්‍රේම හරි ආදරේ. සපු කිවි ඔහුගේ අත තද කරගෙනේ. ඇතදීම කෙල්ලගේ මුහුණ දකිද්දි සෑහෙන දේවල් වන්නට ඇතැයි ප්‍රේමාට සිතුනි. ආදරයෙන් බැඳුණු දෙන්නේ මේවන් සීතල් රැක තනිවෙද්දි වන දේවල් අහන්නට දෙයක් නැත. සති ගන්නත් ඉස්සේ කෙල්ලගේ මුහුණේ තිබූ සාංකාව දැන් නැත. කෙල්ලෙක්ගේ මුහුණක් පිපිෙන්නටත් කොල්ලෙක් ඒ මුහුණ ඉඹගත යුතුමය. අපි පරක්කුණාක්කේ. මං හිතේ පාන්දර වෙයි කියලා. සපු ලැජ්ජායෙන් බිම බලාගත්තාය. ආපයක් කාලය යන්නක්කේ. ඔව්, මල්ලි ඉන්න වෙලාවේ කන දෙයක් තමා. පේනව නේද ඇඟේ හැටි? බත් කටක් උගුරෙන් පහලට ගිහින්නේ. ඔහු කේන්තියෙන් ඇදෙස බැලුවේ. මං එදා බත් එක ඔක්කොම කෑවා. ඒකනම් කෑවා තමා. තුන් දෙනාම ඇවිදගෙන ගියේ මාලිගාව පිටපසු කුඩා අවන්හලටය. වැව පේන මානිය වූ එයා අවන්හලට ඒ පැත්තේ සිට එන සුළං එහෙමම එයි. සපු උන්නේ ඔහුගේ අතින් අල්ලාගෙන මේ තරම් ලෝභකමකින් පැලෙනා ආදරයක් අමතක කර කෙල්ල කොහොම ජනිත් ලොකු මණ්ඩාර සමග යනවාදැයි ප්‍රේමා සිතුවාය. මොනාද කන්නේ? ආප්ප ගෝදම්බ රොටි, එතකොට කොත්තු රොටි. සපු කියාගෙන ගිය ආශාවෙනි. දැන් මේ වෙලාවේ ඉන්නේ වෙනස්ම කෙල්ලෙක් බව ප්‍රේමා තනේ. හැමදාමත් කෙල්ලට මෙහෙම ඉන්නට තියේනම්. ලොකු නෝනා කිව්ව එකගෙන ඉන්නත් කියලා. මං හෙට කෑම අරගෙනම ඉන්නම් මක්කේ. හෙට ඇත්තටම එනවද? නුවරාව කියලා මන් දන්නේ නෑනේ. එහෙත් ඔහු කවදා වනතුරු එන්නද? තව ටික දවසකින් තමා හොරු අරගෙන යන්නේ. කෝ ගන්න. සාගර බිත්තර ආප්පයක් කඩා එය සීනි සම්බෝලස් සමග මුසුගර සපූට කෙව්වේ. ප්‍රේමා බලා උන්නේ කෙල්ලගේ බොදවන දෑස් දෙසේ. ඔහු ළඟට වී බිත්තර ආප්ප දෙකම කෙල්ලට කෙව්වේ. ගෝදම්බ රොටි ආසයිනේ. සාගර ගෝදම්බ රොටිත් මස්සුදිත් අනා කෙව්වේ. ඒද කෙල්ල කෑවාය. ප්‍රේමාට පුදුමය. මස්සුදිවල දැවිල්ලට සපු සූසූ කෑවාය.
සාගර සීතල ෆැන්ට එකක් ගෙනවිත් කෙල්ලට පෙව්වේ. දළදා වීදියේ කෙළවරදි වෙන්නෙද්දි සපු පුදුමාකාර වේගයකින් ඔහුව වැළඳ ගත්තාය. ඒ පුදුමාකාර වැළඳ ගැනීමකි. හෙට එනවා නේද? මං කෑම පැකට් අරන් එන්නම්. සපුයේ දැස් දෙසම් බලා උන්නයි. ඒ ඇස්වල එල්ලී ගෙනම ඉන්නට හිතේ. පරිස්සමින් හොඳේ. පුදු සරණයි. සපු හැරුණේ පාරේ සෑහෙන දුරක් ගියාට පස්සේ. සාගර අන්ධකාරයේ බලාගෙනම උන්නේ. සපු පාර දිගේ ගියේ මොනවදෝ බර දෙයක් කල්පනා කරමිනි. බේබී. ඇයි බේබි? ඒ සපු කතා කළේ නැත. කෙල්ල මොනවදෝ හිතන බව ඇය දනී. ඒත් ඒ මොනවාද? අද මේ දෙන්නාගේ හමුවේම සමහරට ජීවිතේ බොහෝ දේවල් වෙනස් කරන සිදුවීමක් වනු ඇත. කෙල්ල ඕනටත් වඩා හිතන්නට පටන්ගෙන ඇතයි ප්‍රේමාට සිතේ. ප්‍රේමා, බේබි, මට හරි ලෝභයි ප්‍රේමා. සපු කිවි ප්‍රේමාගේ අතකින් අල්ලාගෙන. ආදරය කරන කෙනෙක් සමග එක යහනක එක මොහොතක් නිදාගත් පසු ගෑණියෙක්ගේ හදවතට අසාමාන්‍ය ලෝභගමක් එන බව ප්‍රේමා දනී. ඒ ශරීර රස්නයෙන් එන උමුතුවක් වැනි ලෝභකමකි. ගෑනු ජීවිතේම ආදරය වෙනුවෙන් පුද කරන්නේ මේ ආදරේ රස්නේ නිසායි. මොනවද බේබි කරන්න හිතෙන්නේ? දන්නෑ ප්‍රේමා. ඒත් ඇයි බේබි? පපුව කඩාගෙන යනවා වගේ ප්‍රේමා. ප්‍රේමා සෙනෙහසින් ඒ සුරත අල්ලා ගත්තාය. මල්ලි මොකද කියන්නේ? එයා කිසි දෙයක් කියන්නේ. ඒත් ඒ ඇස්වලින් ඔක්කොම කියනවා. සපු දිග සුසුමක් හෙළුවාය. කෙල්ල හූලන්නේ පපුවම හිස්සන ලෙසිනි. හිතන්නම වෙනවා ප්‍රේමා. හිතන්න. කරන්න පුළුවන් දෙයක් මං කරන්නම්. ප්‍රේමා කිව්වේ සෑහෙන හිතා බලයි. සමහරට කෙල්ල ජීවිතය ගැන වෙනස්ම තීරණයක් ගන්නු ඇත.